ආයිබෝවන් ඔයාලට සුබ දවසක්. කුසලා සිම්පල් ලයිෆ් එක ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අරන් ආවේ. බටර් කේක් එක, මූලිකම කේක් එක හරියටම හදාගන්න විදිය. ඉතින් බටර් කේක් එක හදනකොට ගොඩක් රහස් තියෙනවා, පුංචි දේවල් තියෙනවා. ඉතින් ඒවා ගොඩක් වෙලාවට දැනගන්න නැති වුනහම කේක් එක හදනකොට ගොඩක් වෙලාවට අපිට වර්ධින පුංචි දේවල් වෙනවා. ඉතින් රසටම එන්නේ නැහැ. ඒ වගේම තමයි හයි වෙනවා, එක පැත්තක් බහිනවා, එහෙම නැත්නම් කළු වෙනවා එක පැත්තක්, මේ වගේ දේවල් වෙනවා. ඉතින් ඒ වගේම තමයි සොෆ්ට් එකට මෙලකට හදාගන්න බැරුව යනවා. ඉතින් මම අද ඔයාලට පොඩ්ඩක්වත් හංගන්න නැතුව සියලුම දේවල් කියනවා බටර් කේක් එකක් රසට මේ විදිහට මෙලකට හදාගන්න විදිය. ඇත්තටම ගොඩාක් රසයි. ඔයාලට කඩෙන් කිසිම දවසක කේක් ගේන්න ඕනේ නැති වෙයි. ඉතින් ගොඩක් වෙලාවට දැන් බටර් කේක් කඩෙන් කන එක ගොඩක්ම භයානකයි. මොකද බිත්තර වෙනුවට වෙන ආදේශක දානවා, බටර් වෙනුවට වෙන ආදේශක දානවා. ඉතින් අපිට ගෙදර හදාගත්තම මේක රසට ගුණට කන්න පුළුවන්. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. බටර් කේක් එකක් නියම විදියට හදන විදියයි අද මම ඔයාලට වීඩියෝ එකකින් කරන්නේ. මේකට ආදේශක දාලා නෙමෙයි. ඉතින් ටිකක් වියදම් යනවා. රුපියල් 1000ක් විතර අවම යනවා මේක හදන්න. ඉතින් අඩුවට ලාභයට හදන්න ක්‍රම තිබුණත් අද මම හදන්නේ නියමම බටර් කේක් එක. ඉතින් අපි යමු දැන් මේක හදාගන්න විදිය බලන්න. ඉතින් පුංචි මතක් කිරීමකුත් තියෙනවා. මගේ channel එකට ඔයා අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. එතන තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මාත් එක්ක දැනට එකතු වෙලා ඉන්න. මට like දාන්න, comment දාන්න ඔයාලට ගොඩාක් ස්තුතියි. බටර් කේක් එකක් හදන්න ගන්න මූලිකම ද්‍රව්‍ය 4 තමයි මේ තියෙන්නේ. මේ 4 අත්‍යවශ්‍යයි. ඉතින් අද මම හදන්නේ කිලෝග්‍රෑම් එකක බටර් කේක් එකක්. ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. ඔයාලට කඩේකින් කිරාගෙන එන්න. ඔයාලට ගෙදර ස්කේල් නැත්නම් ග්‍රෑම් 250 තියෙන්නේ. බටර් හෝ මාගරින් ග්‍රෑම් 250යි, සීනි 250යි, පාන් පිටි 250යි. ඉතින් විශේෂයෙන්ම කේක් පිටි කියලා කඩේ තියෙනවා ගන්න. ඒක ගන්නත් පුළුවන්. සාමාන්‍ය පාන් පිටි ගන්නත් පුළුවන්. ඒ වගේම බිත්තර 4ක් ගන්නවා. ලොකු ඒවයින් නම් පුංචි බිත්තර නම් 5ක් අරගන්න. බිත්තරත් ග්‍රෑම් 250ක් වෙන්න තමයි ගන්න ඕනේ. ඉතින් කට්ටත් එක්කම තියෙන හින්දා, කට්ටේ බලත් එක්ක එන හින්දා බිත්තර වල බර මැන ගන්න එක අසාර්ථක නිසා පුංචි බිත්තර නම් 5ක් ගන්න, ලොකු බිත්තර නම් 4ක් ගන්න. ඉතින් ඊට පස්සේ කේක් තැටිය සූදානම් කරගන්න ඕන. ඔක්කොටම කලින් කිලෝග්‍රෑම් එකක් හදාගන්න කේක් තැටියක් ඔයාලා අරගන්න. කඩේට ගිහින් ඉල්ලපුවාම ඒගොල්ලෝ දන්නා සමහර විට කිලෝ එකේ කේක් තැටි. ඉතින් නැත්තම් එහෙම අරගෙන ඊට පස්සේ බේකින් පේපර් එක දාගන්න කලින් මේ විදිහට පොල් තෙල් ටිකක් තවර ගන්න ඕනේ. ඊට පස්සේ බේකින් පේපර් එක අපි දාගන්න ඕනේ. මේකට තෙල් කඩදාසි කියනවා, පාච්මන්ට් පේපර් කියනවා, බේකින් පේපර් කියනවා. ඔයාලට කේක් බඩු ගන්න කඩවල තියෙනවා මේක. මේ විදිහට හතර පැත්තෙන් පොඩ්ඩක් මම කපාගෙන දාගන්න. එතකොට මේක දාගන්න ලේසියි. දැන් ඉතින් අපි හදාගනිමු. ඉස්සෙල්ලම කරන්න ඕනේ සීනි ටික පිටි කරගන්න එක. ඔයාලට පිටි සීනි ගන්න තියෙන නම් ප්‍රශ්නයක් නැහැ. ටිකක් ඇට ලොකු හින්දා මම ග්‍රයින්ඩ් කරගන්නවා සීනි 250. ඊට පස්සේ සීනි ග්‍රෑම් 250 මම මේ භාජනයට දාගත්තා. ඉතින් ටිකක් ඉඩ තියෙන භාජනයක් අරගන්න, බෝල් එකක් මොකක් හරි. මොකද අපිට මේක බීට් කරගන්න ඕනේ විසිවි නැත්නම්. ඊට පස්සේ සීනි ටිකටම බටර් ටික දාගන්නවා. ඔයාලට බටර් කියලාම විශේෂයක් නැහැ. එක්ස්ට්‍රා මාගරින් ගන්නත් පුළුවන් මේකට. ඊට පස්සේ මේක බීට් කරගන්න ඕනේ. ඉතින් මේකට තවත් අවශ්‍ය වෙන ද්‍රව්‍යයක් තියෙනවා. සොෆ්ට් එකට හදාගන්න රහසක් තමයි මේක. මේ තියෙන්නේ කිරි. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 100ක්. එහෙම නැත්නම් මේ වගේ කෝප් එකකින් භාගයක් විතර අරගන්න. පීරිසි කෝප් එකකින්. එහෙම නැත්නම් පිටි කිරි තියෙනවා නම් පිටි කිරි ටිකක් හොඳට උකුවට හදලා ගන්න. තේ හැඳි 3ක් විතර දාලා. ඒ වගේම ලුණු තේ හැඳි කාලෙකින් භාගයක්. ඒ කියන්නේ අරි කාලක් විතර අවශ්‍ය වෙනවා. මේවා තමයි පුංචි ටිප්ස්. ඒ වගේම වැනිලා ටිකකුත් ඕන වෙනවා. ඒක නම් ඉතින් හැමෝම දානවා. ඒ වගේම බේකින් පවුඩර් ඕන වෙනවා. තේ හැන්දක්. ඊට පස්සේ මම බටර් ටිකයි පිටි කරගත්ත සීනි ටිකයි බීට් කරගන්නවා. ඔයාලට ඉතින් බීටරයක් නැත්නම් අතින් තමයි කරන්න වෙන්නේ. නමුත් ඉතින් බීටරයක් තියෙනවා නම් තමයි අපිට ලේසියෙන් පහසුවට හදාගන්න පුළුවන් සොෆ්ට් එකට. ඊට පස්සේ මේ විදිහට විනාඩි 4ක් විතර මම බීට් කරගත්තා. මේ සීනි බටර් ටිකයි හොඳට මේ ටික බීට් කරගන්න මේ විදිහට ක්‍රීම් එකක් වෙනකම්ම. ඒ වගේම තමයි මේ බීට් කරන පැත්ත අවසන් වෙනකම්ම වෙනස් කරන්න එපා. මේ පැත්තටම කරන්න. ඔයාලා හුරු පැත්ත අරගත්තා නම් හරි ඔයාලට. ඊට පස්සේ මම විනාඩි 4ක් විතර බීට් කරලා එක පැත්තකින් තියලා බිත්තර ටික කඩා ගන්නවා. වෙනම කඩන්නත් ඕනේ. ඒ වගේම තමයි අනිත් රහස තමයි මම මේ කියන්න යන්නේ. මේක සොෆ්ට් එකට හදාගන්න ප්‍රධානම රහස තමයි මම මේකේ කහමද ටික වෙනම බීට් කරගන්න. ඒ කියන්නේ කහමද ටික දාගන්නවා. බීට් කරගත්ත බටර් සීනි මිශ්‍රණයට දාගන්න. ඒකත් දාගන්න එක මේ විදිහට. ඉතින් කහමදේ වෙන් කරගන්න ඕනේ. මේ විදිහට වෙන් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ සුදු මදේ ඉතුරු කරගන්න ඕනේ.
ඉතින් එක කහමැදයක් දාලා විනාඩි 2ක් බීට් කරනවා මම. ඒ වගේ විනාඩි 8ක් බීට් කරා එකින් එක කහමැද ටික දාලා. ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මේ විදිහට බීට් කරගත්තාම මේක ගොඩාක් සොෆ්ට් එකට හදාගන්න පුළුවන්. ඇත්තටම බටර් කේක් එක හරිම රසයි මෙහෙම හදාගත්තම. ඉතින් මේ විදිහට මම ඔක්කොම කහමැද ටික වෙන් කරගෙන මේකට දදා බීට් කරගත්ත. විනාඩි 2 තමයි බීට් කරගත්තේ. ඉතින් හරි දැන් මම ඒක එහෙමම තියලා බීට් කරගත්ත බිත්තර ටික මම අනිත් ටික බීට් කරගන්න යන්නේ සුදු මද ටික. ඉතින් ඔයාලා මේක බලාකුළු වගේ වෙනකම් බීට් කරගන්නවා නම් හොඳයි. මට ඒක බැරි වුණේ. මම බීටරේ සෝදගෙන ආවේ නැහැ. මේකේ තෙල් ගතිය තිබුණ හින්දා ටිකක් අපහසු වුණා. මේක කැටි වෙන්නම බීට් කරගන්න. නැත්තම් සුදු මදේ නිකන් බලාකුළු වගේ වෙන්නම බීට් කරගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ ගානට බීට් කරගත්තත් ඇති. මේ සුදු මද ටිකත් විනාඩි 4ක් විතර බීට් කරගන්න මේ විදිහට. ඉතින් මේ විදිහට මම බීට් කරගත්තා. ඒකත් මම අපේ කේක් මිශ්‍රණයට දාලා නැවත බීට් කරගන්නවා විනාඩි 3ක්. ඉතින් ඔයාලා මේ කාල සීමාවල් බලාගෙන හරියට මේක කරගත්තොත් ඔයාලට හොඳටම මේ කේක් එක හදාගන්න පුළුවන්. ඉතින් දැන් බීට් කරලා ඉවරයි. ඊට පස්සේ මම පිටි ටික හලා ගන්නයි යන්නේ. ඉතින් බේකින් පවුඩර් තේ හැන්දක් දාගන්න ඕනේ. බේකින් පවුඩර් එකක් ගන්න නැත්නම් මේ තියෙන බේකින් පවුඩර් තේ හැන්දක් දාලා මම හලා ගන්නවා. ඉතින් මේක 3 පාරක් හලා ගන්න කියලා තමයි කියන්නේ. 3 පාරක් හලා ගත්තොත් පිටි වලට හොඳට බේකින් පවුඩර් ටික මිශ්‍ර වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට මේක හලා ගත්තා. ඊට පස්සේ මේ තියෙන කිරි ටිකට මම ලුණු තේ හැඳි 8න් එක එකතු කරනවා. තේ හැඳි කාලුණුත් භාගයක් විතර චූට්ටක් එකතු කරගන්න. ඊට පස්සේ මම වැනිලාත් ඒකට එකතු කරනවා තේ හැන්දක්. ඉතින් මේ විදිහට කරගත්තාම අපිට මේක පහසුවෙන් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම නැවත බීට් කරගත්ත මිශ්‍රණය අරගෙන ඒකට පිටි ටික දාලා කලවම් කරගන්න ඕන. ඉතින් ඔයාලා මතක තියාගන්න බීට් කරපු පැත්ත ඒ පැත්තටම තමයි මේ වගේ පැචුලකකින් හරි පොඩි හැන්දකින් හරි මේ විදිහට කලවම් කරගන්න. ඉතින් මම ටිකක් දාගත්තා. ඒ එක්කම කිරි ටිකකුත් දාගත්තා. ඉතින් කිරි එකත් ඔක්කොම එකපාර දාගන්න එපා. ඒකත් 4 පාරකට වගේ දාගන්න ටික දාලා හොඳට මේ විදිහට කලවම් කරගන්න. ඉතින් මේ විදිහට පිටි ටික ඒ වගේම කිරිත් ටික දාලා මේ විදිහට කලවම් කරගන්න. ඉතින් හොඳට මේක කලවම් කරගන්න ඕනේ පිටි කැට නැති වෙන්න. පිටි ඔක්කොම එකපාරට දාගන්න එපා. එතකොට කලවම් කරගන්න හරිම කරදරයි. පිටි ටික 4 පාරකට හෝ 5 පාරකට දාගන්න. ඉතින් මේ පිටි දාලා කලවම් කරනකොට ඔයාලා oven එක ප්‍රීහීට් කරගන්න දාගන්න. ඒ කියන්නේ විනාඩි 10ක් ප්‍රීහීට් කරගන්න ඕනේ. සෙල්සියස් අංශක 180ට දාලා. ඉතින් දැන් හරි අපේ කේක් බැටර් එක සූදානම්. මම මේ කේක් ට්‍රේ එකට දාගන්නවා. ඉතින් දැන් ප්‍රීහීට් වෙලා තියෙන්නේ oven එක විනාඩි 10ක් ගිහිල්ලා. ඉතින් මම කේක් එක දාගත්තා ගිහිල්ලා ඔයාලට කියන්න ඕනේ 180 හෝ 175 oven එකේ විනාඩි 10ක් තියලා 160ට අඩු කරගන්න. 160ට අඩු කරගෙන මේ කේක් එක බේක් කරගන්න විනාඩි 50ක් හෝ 55ක්. ඉතින් මම ඒ කිව්වේ මේ කේක් එක සොෆ්ට් එකට වගේම උඩ යට කර වෙන්නේ නැතුව ගානට හදාගන්න විදිය. ඉතින් oven එක දෙපැත්තම බේක් වෙන ඔප්ෂන් එකට දාගන්න. ඒ වගේම විනාඩි 10ක් තියන්න 180. ඊට පස්සේ එතකොට විනාඩි 40ක් තියන්න ඕන ඔයගොල්ලෝ. 40ක් හෝ 45ක් 160. ඉතින් ඒ වගේ අඩු උෂ්ණත්වයකින් මේක බේක් කරගන්න ටිකක් වෙලා අරගෙන ඒක තමයි මේකේ තියෙන අනිත් ප්‍රධානම රහස මේ කේක් එකේ. කේක් එක බහින්න නැතුව, කර වෙන්නේ නැතුව, එක පැත්තක් පිච්චෙන්නේ නැතුව හදාගන්න විදිය. ඉතින් ඔයාලගේ oven වල බලන්න දෙපැත්තම බේක් වෙන ඔප්ෂන් එකට දාගන්න. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. oven එකකින් එකට වෙනස් වෙනවා පොඩ උෂ්ණත්වය. ඉතින් කේක් එක දාලා බොහොම කල්පනාවෙන් ඉන්න. ඒ කියන්නේ විනාඩි 25 පැන්නට පස්සේ කේක් එකට මොකද වෙන්නේ කියලා ඔයාලා පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. අවධානයෙන් ඉඳලා ඔයාලා මේක එළියට අරගන්න විනාඩි 50ක් විතර ගියාට පස්සේ. ඉතින් මම මේ විදිහට අරගෙන ආවා. මමත් ඒ ක්‍රමයටම තමයි මේක බේක් කරගත්තේ. ඉතාමත්ම හොඳට තියෙනවා. හරිම ප්‍රියමනාප පාටකින්. ඉතින් උඩ ගොඩාක් කර වෙලත් නැහැ. ඒ වගේම අමුත් නැහැ. හොඳ සොෆ්ට් එකට පුළුන් වගේ තියෙනවා. ඉතින් පරිස්සමෙන් මේක අයින් කරගෙන මම දැන් කෑලි කපා ගන්නවා. ඉතින් මේ බලන්න වලට තේරෙනවා ඇති අල්ලනකොට ගොඩාක් ස්පොන්ජ් ගතියක් තියෙනවා. ඇත්තටම ඉතාමත්ම රසයි මේ විදිහට හදාගත්තම. ගොඩාක් සුවඳකුත් දැනෙනවා. ඉතින් මම මේ විදිහට කපා ගත්තා. ඉතින් ඔන්න දැන් මම කෑල්ලක් කාලත් බලනවා. ඇත්තටම හරිම රසයි. ඔයාලා හදලා බලන්න. ඉතින් බටර් කේක් කියලා කඩේව කන්න එපා. ඇත්තටම කෘත්‍රිම දේවල් ගොඩක් වෙලාට තියෙන එකේ අපි දානවා වගේ
නියම ප්‍රමිතිය දේවල් දාන්නේ නැතුව තමයි ඒවා හදන්නේ. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් වෙනද වගේම ලයික් එකක් දාලා අදහසක් ලියන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති එක්කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්න නැවත මේ වගේ වටිනා වීඩියෝ එකක් අරන් සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.